ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ සෞභාග්‍ය දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය අනුව මෙවන විට අපේ රටේ සියලුම අමාත්‍යංශ ජනතා කේන්ද්‍රීය ආර්ථිකයක් වෙනුවෙන් ඵලදායී කාර්යභාරයක නිරත වෙනවා. එවැනි ජනතා කේන්ද්‍රීය වඩා වැදගත් කාර්යභාරයක් ඉටු කරන අමාත්‍යංශයක කාර්යභාරය පිළිබඳව කතාබහ කරන්නටයි අද දවසේදී අපේ කතාබහ වෙන්වන්නේ. එවැනි ඉතාම ගෞරවයෙන් යුතුව අපේ මේ සඳහා පිළිගන්නවා ग्रामीय प्रादेशीय पानीय जल संपादन व्यापृति संवर्धन राज्य मत सनत निशांत मेति आईबान गरु राज्य मत अतरम ओबतुमे संकल्प खनु मेवन ताम सार्थकव क्रियात्मक वेनवा गम हदन इलाकेट दस बल सेना संकल्पे मे संवर्धन क्रियादामेट योदागनीम ये हरह विशेषेन्म अपि दनगांट खमती अपि अमात्यांशे पेत्तटावोतिन ग्रामीय प्रादेशीय मट्टमें क्रियात्मक विषयाक अद जातिक तलेट पेमिनति बेनवा ग्रामीय प्रादेशीय जल संपादने उदेसाम अमात्यांशया वेन्वी में वेदगत्कम गरु राज्य मातितुमने ओबदाकिने कोई विधेयटद अत्रम ग्रामीय जल योजनाक्रम संकल्पय दनट अवुरुदु 20කට ඉස්සර තමයි පටන් ගත්තේ ඒක ඇත්තම පානීය ජලය කියන එක සිද්ධ වුණේ ගොඩක් වෙලාවට පළාත් පාලන ආයතනයත් එක්ක පළාත් පාලන ආයතනයේ මූල්‍ය ශක්තියත් එක්ක සමහර තැන්වල යන්න පුළුවන් වෙලා තියෙනවා සමහර තැන්වල යන්න බැරි වෙලා තියෙනවා මේ තත්ත්වයත් එක්ක ග්‍රාමීය සංවිධාන හරහා මේක ක්‍රියාත්මක කිරීම සම්බන්ධව වැඩි පිළක් ක්‍රියාත්මක වෙලා තියෙනවා මේක 1991 වෙනකොට ජල භාරය නමින් තමයි පටන් අරන් තිබුණේ නමුත් මේ ජල භාරය කියන එක नीतिगत वेला हरी हरीहटी क्रियात्मक नौन निशा दिदास दाहतरे प्रजाजल दिपार्थमेंतो के निक निर्माण प्रजाजल दिपार्थमेंतो निर्माण विन्नी ग्रामीय वशेन जत्ताम विविध आंड विविध राज्यान एवगेम राज्य नौन संविधान रटपुराम पानीय जल योजनाक्रम दनट दल वशेन हयदाह वितर किया හාරදාස් 336ක් වගේ මතකේ නිවැරදි නේ මේ හාරදාස් 336ත් එක්ක තමයි අපි දැනට වැඩ කරන්නේ යන්නේ අපි මේ 2014 අවුරුද්දේ ප්‍රජාජල දෙපාර්තමේන්තුව ඇත්තරම හැදුවා මේකේ පනත ප්‍රඥප්තිය හදලා මේක ශක්තිමත් කරලා සවි බල ගන්නලා ඉස්සරහට ගෙනේම සම්බන්ධව වැඩ පිළක් කරලා තිබුණේ නැහැ ඒවකට තිබුණු රජය විශේෂයෙන්ම මේ ග්‍රාමීය ජල යෝජනා ක්‍රම ඔහොම යන්නරලා තිබුණා මේතරදී ඇත්තම ग्रामीय जल योजना का हेदी लिबुने रजें सीएट असूवा सल सीएट प्रजाजायक दान प्रजावतम समित करणी अब मितन गुडक्तंगल मे पनत प्राज्ञाप्त निशा नीति रेगुलासी निशा मे समित हरट कलमना करसा समहर तंगल देखपेक्तम तात सभापति अम्म लेखम पुता बांडागारिक नंदल मामलतम कारगतभा मे कट्यतम पौल मे का गमे समहलाट निक शक्ति तीन कट्या याल मे का अलगन जनता अब्रोटिक दिन नीलवर्ण हिम निशियाकार ये निशा तम प्रजाजल दिपारमें तो हदला मेक निशियाकार इसहटन वेडपिल क्रियात्मक मेधवस्थल लहि लहिये हदन अड्डम गणने मे अवृत्ति डिसेंबर 31 वेनकोट मे प्रजाजल दिपारतमेंतु पनत हदला पनत हदला गमेतीन सीलुम समितिक कलमनाकरणेकरण नियामनेकरण पूर्वं क्रमवेद्या पिलुदपि अवधाने यमुलातीय एवगेम अपि सलसुम करला तीयनमा अपि दकिन्नी अर समुपकारे वगे मोडलया ग्रामीय संविधाने अध्यक्ष मंडलयक बाट पत्तेनमा एके वतुर लबेन कट्टिय महासभा वेनमा एयाला मेके अधिकारो वेनमा मे ए अय अतरेन अध्यक्ष मंडलयक पत्तेनमा ए अध्यक्ष मंडल अतरेन दिस्त्रिक बल मंडलयक हदेनमा दिस्त्रिक बल मंडलये गनल्ला जातिक बल मंडलयक हदेनमा एतनदी जातिक वशयेन अध्यक्ष मंडलयक तियेनवा अपे दनट इन्न डायरेक्टर जनरल एहेम नत्तम अध्यक्ष जनरल वरया बोहोम विट कोमसारिस नमेन यन्न पुलुवन एहेम नत्तम अध्यक्ष जनरल नमेन यन्न पुलुवन कोहोम नमुत मेक जनतावे अरमुद जनता अति क्रियात्मक बलापुर दिपारतमेंट विनम खदने के विनम उड़ाश खदने के राज्य मतिवरया मिथिकल हिटिये राज्य मतिवरया हो नियोज्य मतिवरया दिए कैबिनेट मतिवरिया हिटिट तमुंटोन दर वेडकर तमुंग निर्माणशील दिवकर अवस्था हमें
अबे मम्मा नंग हरे मो वासना मंते मम पलात सब आवीने काले मम इस साल ना बैठे करे अपने जैसे का महामत पत्तिक एक काले अपने बैठे करना हाईये दूना ये वाके मन दहेसरी जैसे कर महामत पत्तिक इतुमात तबे बैठे करना हाईये दूना मिसा खावदा टॉपलिंग है दिने इतने इंपासे मटर राज्य में तेरे कट बैठे करना अवस्था हम मुनी डगलस देवान दम तर मिहिपीट जीवत्न देवीवर के लिए हिताल सामान्य देशपाल कि रटयत बरदी प्रतिरूपयानी गम दैक्ट विनाशे सात हम दाम क्यूवेम हरियट सिंह उच्चारण ऐसा क्यूवे पोडियम वया बेहल ओण कर हिता करके अद අපේ වාසුදේව නානක්කාර මුත්පා ගත්තාම වාසුදේව නානක්කාර මුත්මාගේ ඩග්ලස් දේවානන්ද මුත්පාගේ වෙනසක් මම දකින්නේ වාසුදේව නානක්කාර මුත්පාල කියන්නේ මේ රට වෙනුවෙන් කතා කරන රට වෙනුවෙන් වැඩ කරන කෙලින් වැඩ කරන කෙලින් ප්‍රතිපත්ති තියෙන හොඳ හොඳ කෙනෙක් මම හිතලා අතිගරු ජනාධිපතිතුමා මේ ලංකාවේ වැඩිම සල්ලි වෙන් වෙච්ච අමාත්‍යාංශය නිවැරදිම පුද්ගලයාටයි ලබා දීලා තියෙන්නේ කිසිම වෙලාවක වාසුදේව නානක්කාර මුත්පා මගේ අමාත්‍යාංශයට ඇඟිලි ගහන්නේ අත ගහන්නේ එහෙම මොකොත් නෑ අනිත් එක තමයි රාජ්‍ය අමාත්‍යාංශයේ කැබිනට් අමාත්‍යාංශයේ කියලා අපි දෙන බෙදාන වැඩ කරන්නේ නෑ මං ඕනලාව කැබිනට් අමාත්‍යාංශය වලට අත ගහලා එතුමා ඕනලාව මගේ අමාත්‍යාංශය අත ගහනවා අපි දෙන්න එක පවුලක් විදිහට තමයි අපේ ඉන්න නිලධාරි ටික සේරම එකට වැඩ කරන්නේ කොහොම නමුත් මේ ජනාධිපතිපක් ගත්ත තීන්දුව හොඳ තීන්දුවක් මේ தත්ත්වයේ තුලත් අපි දකිනවා සමහර රාජ්‍ය වතුරු කියනවා මට කැබිනට් අමාත්‍යාංශයෙන් ප්‍රශ්න කියලා හැබැයි නිකම්ම නිකන් පඩි ගෙවන කැබිනට් රාජ්‍ය වතුරු සහ නියෝජ්‍ය වතුරු වෙනුවට වැඩක් කරන්න පුළුවන් වෙනම අමාත්‍යංශයක් වෙන් වෙලා වෙනම අමාත්‍යංශ ලේකම් කෙනෙක් වෙන් වෙලා වෙනම කාර්යමණ්ඩලයක් වෙන් වෙලා වෙනම වැය ශීර්ෂයක් වෙන් වෙලා වෙනම ඉලක්කයක් දීලා ඒ හරහා දෙවන්ත වැඩ කොටසක් වෙනවා මම හිතන්නේ මේ පානීය ජලය කියන එකේ සමස්ත ජනගහණයෙන් 53.7%කට තමයි පානීය ජලය හම්බෙන්නේ මේකෙන් 40%යි දල වශයෙන් වෝටර් බෝඩ් එක දෙන්නේ එහෙම නැත්නම් ජල සම්පාදන මණ්ඩලයේ අතර ප්‍රජාජල දෙපාර්තමේන්තුව හැටියට අපෙන් තමයි 13.7%ක් යන්නේ. ඒ නිසා ලොකු වැඩපොටසක් මේක ඇස්සේ කරන්න තියෙනවා. ඒ ටික අපි ලබන වසර තුල ගම්මාන 1000කට මේ තුලින් දෙන්න වැඩපිළිවෙලක් හදලා තියෙනවා. බාධා කිරීමක් කරන්න දැන් අපි ඊළඟට එන්න තිබිච්ච ප්‍රශ්නේ එකම තමයි ගරු රාජ්‍ය මාතෘතුමනි ගම් 1000කට සුරක්ෂිත පානීය ජල පහසුකම් සැපීමේ ව්‍යාපෘතිය විශේෂයෙන්ම ප්‍රජාජල අභිමානී ව්‍යාපෘතිය පිළිබඳව. දැන් එතෙන් පටන් පැහැදිලි කරමු ඒ ගැන අනිවාර්යයෙන්ම ප්‍රජා ජල අභිමානී ව්‍යාපෘතියත් එක්ක ගත්තාම අපි ඉලක්ක කරන්නේ මේ වෙද්දී අපි සැලසුම් කරලා තියෙනවා වසර 5ක් ඇතුළත හැමෝටම පිරිසිදු සනීප ආරක්ෂක සෞඛ්‍ය ආරක්ෂිත වතුර විදුලියක් අපි කොහොමද දෙන්නේ කියලා. මෙතනදී ඒ ගැන අපි සැලසුම් කරලා අපි මේකේ කොටස් හැටියට කඩාගෙන තියෙනවා. වෝටර් බෝඩ් එක මොනවද කරන්නේ? ඊට පස්සේ ප්‍රජා ජල දෙපාර්තමේන්තුව මොනවද කරන්නේ? ඒ වගේම පළාත් පාලන ආයතන මොනවද කරන්නේ? ඒ වගේම රාජ්‍ය නෝන සංවිධාන වලට මේවට මැදිහත් වෙන්න පුළුවන්. රාජ්‍ය නෝන සංවිධාන මේක හදලා ගමේ ජනතාවට දීලා අයින් වෙන්න ඕන. රාජ්‍ය නෝන සංවිධාන වලට වතුර වල අයිති අපි දෙන්න බලාපොරොත්තු වෙන්නේ නේ. ඒ නිසා මේ හරහා දැවැන්ත වැඩ කොටසක් අපිට කරන්න පුළුවන් වෙයි. අපේ ඉලක්කය අතිගරු ජනාධිපතිතුමා කියන්නේ 100%ක් වතුර දෙන්න කියලා. ඉතිහාසයේ කවදාවත් අමාත්‍යංශයකට රුපියල් ත්‍රිලියනයක් වෙන් වෙලා නැහැ. රුපියල් ත්‍රිලියනයක්. එතන රුපියල් බිලියන 1000ක්. මේසා විශාල මුදල් සම්භාරයක් වෙන් වෙලා රටේ ජනතාවගේ පවස නිවන ඉලක්කයට තමයි යන්නට යන්නේ. ඒ නිසා අපි මේ වෙද්දී ගමෙන් ගමට ගිහිලා දිස්ත්‍රික්කෙන් දිස්ත්‍රික්කෙන් ගිහිලා පළාත් පාලන ආයතනෙන් ආයතනෙට ගිහිලා අපි සැලසුම් කරනවා පවස නිවන ඉලක්කයට ගමට වතුර වැඩසටහන් කියන. ඒ අරහා තොරතුරු ටික සේරම ඒකරාශී කරලා වෝටර් බෝඩ් එකට එහෙම නැත්නම් ජල සම්පාදන මණ්ඩලයට දෙන්න බැරි අපහසු කඳු එහෙම නැත්නම් බෑවුම් හෙල් වතුර ගෙනියන්න බැරි අපහසු තැන් මේ සෑම තැනකටම ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා අපි ජලය දෙන්න බලාපොරොත්තු වෙනවා. දැන් ගරු රාජ්‍ය මාතෘතුමනි මේ ව්‍යාපෘති හරහා කොයි වගේ පිරිසකට අපේ රටේ ප්‍රතිලාභ ජනතාවට ලැබෙවිද? කොච්චරක් ගණන් බලා තිබෙනවද? එතරම් ගණන හැටියට ගත්තාම 153.7%කට අපි දැනට වතුර දීලා ඉවර කරලා තියෙනවා. ඒක රටේ සෑම පළාතකටම එක හා සමානව ගිහිලා නැහැ. දැන් වයඹ වගේ ගත්තාම වයඹ ලොකු අසාධාරණයක් ගන්නවා. වයඹ මම ජීවත් වෙන වයඹ පළාතේ සමස්ත ජනගහණයෙන් 13.3%යි පිරිසිදු පානීය ජලය හම්බෙලා තියෙන්නේ. 13.87%ක් දිය යුතුව තියෙනවා. ඒතර වයඹ වගේ ප්‍රදේශ ගත්තාම වයඹ අපිට ජල මූලාශ්‍ර වල ගැටලුවක් තියෙනවා.
බල්ක් සප්ලයි එකේ ගැටලුවක් තියෙනවා. ඒ නිසා අපි ඉලක්ක කරලා තිනවා මහනුවර දිසාවෙන් ඉඳලා ප්‍රධාන ජල ධාරාවක් කුරුණෑගල පැත්තට ගෙනල්ලා එතනින් බෙදා හැරීමක් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා කොහොම නමුත් අපි තව 146.3ක් දෙන්න තියෙනවා. ඒ ඉලක්කය කරා මේ වසර 5කින් යන්න කියලා අධිකරණ ජනාධිපතිතුමා කියන්නේ. අපි වසර 4කින් යන්න තමයි වේගය වැඩි කරලා ඉලක්ක කරලා තියෙන්නේ. ඒතකොට අඩුම ගානේ වසර 5කින් අපිට ඉවර කරන්න පුළුවන් ඉන්නේ. ඒ නිසා ඒකට ඉලක්කගත වැඩ පිළක් අපි අමාත්‍යංශයක් හැටියට ක්‍රියාත්මක කරමින් ඉන්නේ. දැන් රාජ්‍ය මාත්‍යතුමනි මේ දෙසැම්බර් මාසයේ මේ වසර 2020 වසරේ අවසාන භාගය මේ වසර අවසන් වන විට කොයිතරම් ව්‍යාපෘති සංඛ්‍යාවක් ජනගත කරන්නට සැලසුම් කරලා තිබෙනවද අවසන් කරන්න සැලසුම් කරලා තිබෙනවද අපි මේ වසරේ ඒ කියන්නේ 20 අපි අතරම අලුත් ව්‍යාපෘති වලට ගොඩකට අපිට ගෙවුවේ නැහැ යම් ප්‍රමාණයක් තමයි අපිට ගෙවුවේ මොකද අපිට අයවැය සම්මත කරගෙන මේ දේ කරගන්න බොහොම කෙටි කාලයක්. එතනදී අපි ගොඩක් වෙලාවට කෙරුවේ පුනරුත්ථාපන කටයුතු. දැනට මේ තියෙන ව්‍යාපෘති 113.7ක් වෙච්ච මේ ව්‍යාපෘති ප්‍රමාණයේ විදිහට ගත්තාම දල වශයෙන් 4336 මේකේ විශාල ප්‍රමාණයක් තියෙනවා කැඩුණු බිඳුණු විනාශ වෙච්ච ඒවා. සමහර තැන්වල විශේෂ ලොකු කාලයක් වතුර ගන්න ගිහිල්ලා මේ භූගත ජලය කිවුල් වෙලා තියෙනවා. භූගත ජලය ලුණු වෙලා තියෙනවා. භූගත ජලය නැති වෙලා තියෙනවා. ඒ නිසා අපි සම්පූර්ණ අපේ නිලධාරී කණ්ඩායම දාලා ලංකා පුරාම තියෙන ව්‍යාපෘතිවල දැනට තියෙන තත්ත්වය පිළිබඳව වාර්තාවක් අපි ගන්න යනවා. ඒ වගේම අපි සැලසුම් කරනවා GIS කියන සිස්ටම් එකත් එක්ක. Geographic Information System කියන එකත් එක්ක. මේ හැම එකක්ම කලර් සිස්ටම් එකකින් ලංකා පුරා ප්‍රජා ජල ව්‍යාපෘති කොච්චරක් ගිහිල්ලා තියෙනවද ඒ වගේ 100%ක් හොඳ වතුර එක පාටකින් 70%ක් හොඳ වතුර තව පාටකින් 50%ක් නරකයි කියන වතුර තව පාටකින් සමහර ඒවා තියෙනවා කැඩිලා බිඳලා නන්නත්තර වෙච්ච ඒවා ඒවා වෙනම කලර් සිස්ටම් එකකින් අපිට බලපු ගමන් කලර් කෝඩ් එකකින් බලා ගන්න පුළුවන් සිස්ටම් එක අපි සම්පූර්ණ හදනවා ඒ හරහා අවසාන ඉලක්කය හැමෝටම වතුර ටික ලබා දෙන එක අපි හැම වෙලාවෙම බලන්නේ ජල සම්පාදන මණ්ඩලය හරහා වතුර ගෙනියන්න පහසුවෙන් ගෙනියන්න පුළුවන් තැන් ටික මොනවද ඒකෙන් ගෙනියන්න බැරි අපහසු තැන් ටික මොනවද ඒ සඳහා අපි වතුර දෙන්න බලාපොරොත්තු වෙනවා ඒ වගේම සමහර විට අපි බලාපොරොත්තු වෙනවා ඩබල් කනෙක්ෂන් දෙන්න සමහර ගෙවල් උදාහරණයක් විදියට අපි ගෙදර ගත්තාම ගෙදර මේ යන වතුර වලින් තවට බෝඩින් යන වතුර වලින් තමයි නාන්නේ හැංග හොදන්නේ රෙඩි හොදන්නේ මල්ලට වතුර දාන්නේ වාහනේ හොදන්නේ බල්ලා නාවන්නේ ස්විමින් පූල් එකේ වතුර පුරු ගන්න මේ සේරම කරන්නේ වෝටර් බෝඩින් යන වතුර ටික. ඒතර මේකේ රජයේ වියදම් කරන එක කියුබික් මීටරයක්. ඒ කියන්නේ වතුර ලීටර 1000ක් පිරිපහදු කරන්න රුපියල් 54ක්. මේ රුපියල් 54ට පිරිපහදු කරන එක අපි වෝටර් බෝඩින් ගෙන් දෙන්නේ පළවෙනි කියුබික් මීටර 10ට රුපියල් 12.50ට රුපියල් 12.50ට රුපියල් 54ක් වියදම් කරලා. ඒතර මේකේ සාමාන්‍යයෙන් පවුලකට කියුබික් මීටර 20කින් මේක කව කරගන්න පුළුවන්. කියුබික් මීටර 20ක් කියලා කියන්නේ සාමාන්‍ය රුපියල් 400ක විතර බිලකින් මේක කව කරගන්න පුළුවන්. මෙතනින් පස්සේ පොඩි උපක්‍රමයක් පාවිච්චි කරලා තියෙනවා. අර විදිහට වතුර නාස්ති කරන අයට බිලෙන් තමයි මේක කන්ට්‍රෝල් කරන්න ලෑස්ති කරලා තියෙනවා. අර රුපියල් 10න් 12න් පටන් ගන්න එක කියුබික් මීටර 20 25 පැනනට පස්සේ රුපියල් 100 ගානක් විතර වැඩි කරනවා. වැඩි කරනකොට ස්විමින් පූල් වලට වතුර ගන්නත් පුළුවන්. හැබැයි අර කියන මහා දැවැන්ත මුදල ගෙවලා. ඒතර ඒ හරහා පාඩු නොලබන ආයතනයක් වල පත් කරන්න බෝට බෝඩ් එක. ඒතර ඒ වගේම ප්‍රජා ජල දෙපාර්තමේන්තුවේ කනෙක්ෂන් එකක් තියෙනවා. අයි බලාපොරොත්තු වෙනවා අර කියන අර අමතර වැඩවලට ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා එන වතුර පාවිච්චි කරන්න. ඒතර දැන් සංවිධානයක් හැටර ගමේ කට්ටිය හදාගත්ත සංවිධානය කඩාකප්පල් වෙන්නේ නැහැ. යාලා මේකේ යම් කිසි මුදලක් හොයලා තියෙනවා යාලා මේකේ සමිතියක් හැදලා යනවා එතන සක්‍රියව ක්‍රියාත්මක වෙන සංවිධානය ඒ සංවිධානය විනාශ කරන්න බලාපොරොත්තු වෙන්නේ නැති කිසිලා වෝටර් බෝඩ් එකේ වතුර ආවත් ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා වතුර දෙනවා ඒතර කනෙක්ෂන්ස් දෙකක් ගෙවල් වලට යනවා ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා වතුර පිරිපහදු කරද්දී අපිට යන්නේ කියුබික් මීටරයකට දල වශයෙන් රුපියල් 10 ඉඳලා පර මේ රුපියල් 19ක් 20ක් වෙනවා ඒතර අර වෝටර් බෝඩ් එකකින් එහෙම නැත්නම් ජල සම්පාදන මණ්ඩලයෙන් තමයි රුපියල් 54ක් යන්නේ. ඒතර ජනතාවට පුළුවන් අමතරව වියදම් කරන වතුර ටික අමතරව පාවිච්චි කරන වතුර ටික ප්‍රජා ජලයකින් ගන්නයි. බොණ්ඩ
නාගන්න රෙදි හොද ගන්න කියන ඒ ප්‍රධාන වැඩ ටික උයා උයා පිහා ගන්න ඒ ටික වෝටර් බෝඩ් එකෙන් ගන්න. අර මේකේ කරෙක්ෂන් දෙකක් විතර අනෙක් ගැන තමයි අපි ඊළඟට කරලා තියෙන්නේ. ඔව් අමාත්‍යතුමනි, ඊටාම පළදායි ව්‍යාපෘති රැසක් තිබෙනවා. අපි තවදුරටත් දැනගන්න කැමති විශේෂයෙන්ම 2021 අයවැයෙන් ලැබී තිබෙන ප්‍රතිපාදන අනුව ක්‍රියාවට නංවන තවත් ව්‍යාපෘති සම්බන්ධව. ඇත්තරම තිගරු ජනාධිපතිගේ සුවිශේෂී අවධානය මේ පානීය ජලය සඳහා යොමු වෙලා තියෙනවා. මට මතකයි මම අමාත්‍යංශයේ දියුණු දින දවස්ෙදී එතුමා රාජ්‍ය අමාත්‍යවරු ගොඩක් ඉන්න වෙලාවෙදී අපිත් එක්ක කරපු කතාවෙදී එතුමා කිව්වේ අපි රටක් සංවර්ධනය වෙලයි කියලා කිව්වා. අපි ජනතාව හැමෙන්න ගියාම ජනතාව කියනවා නම් කිව්ල් වතුර බෝතලයක් ගහලා සර් මේව තමයි බොන්නේ කියලා. කළු පාට දුමුරු පාට වතුර ගහලා සර් මේව තමයි බොන්නේ කියලා කියනවා. සමහර අම්මලා හැමෙලක් කියනවා නම් අනේ සර් අපි දවස් පහකින් නැවෙ නැහැ කියලා කියනවා. මේක දියුණු රටක් බවට පත් වෙන්නේ නැහැ. ඒ නිසා අපි අපේ ප්‍රධාන ඉලක්කය වෙන්න ඕන පානීය ජලය සහ මේ ජල අවස්ථාවේ සම්පූර්ණ කරන එක. ඒ සඳහා අපි රටක් හැටියට ඒ ඉලක්කගත සංවර්ධනයට යමු කියලා. ඒ නිසා මේ අපහසු ඉලක්කයට මේ අමාරු තැනට තමයි අපි යන්නේ. මතක තියාගන්න අපි 1948 නිදහස ලැබිච්ච දා ඉඳලා මේ වෙනකන් අවුරුදු 72ක් ගෙවිච්ච රට ඇතුලේ සමස්ත ජනගහනයෙන් 153.7%කට වතුර දෙන්නේ. තව 146.3%කට දෙන්න තියෙනවානේ. අර 153.7 කියන්නේ දෙන්න පුළුවන් පහසු වතුර තියෙන ජල මුලස්ස තියෙන තැන්නේ. දැන් මේ අපහසුතාවන් වලදී අපි යන්නේ නැහැ. හැබැයි මේ අවුරුදු 72ක් සියලු වාණ්ඩු සියලු රාජ්‍ය නිලධාරි සියලු සංවිධාන එකහුවලා කරපු වැඩේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි අඩු වෙන්නේ 146.3 කියන්නේ. කියන්නේ කෙටි කෙටියෙන් ගිරන් 150ක්. ඒතර අවුරුදු 72ක් තිස්සේ 150යි දීලා තියෙන්නේ. මේ අවුරුදු 4න් අපි ඉතුරු 150ට දෙන්නේ. ඒ සඳහා අපහසු ඉලක්කයකට යන්නේ නැහැ. ඒ සඳහා අපිට ශක්තිය තියෙනවා. ඒ සඳහා අපි අපේ නිලධාරීන් මොටිවේට් කරලා තියෙනවා. විශේෂයෙන්ම වාසුදේව නානක්කාරතුමා මේ සඳහා වේගෙන් දුවලා. අතිගරු ජනාධිපතිතුමා අපි හම්බෙච්ච හැම වෙලාවකම පානීය ජලයේ සම්බන්ධව මොකක්ද තත්ත්වය කියලා තමයි අහන්නේ. ඒ වගේම අග්‍රාමාත්‍යතුමා මහින්ද රාජපක්ෂ මහත්මයා එතුමා නිරන්තරයෙන් කතා කරන එකක් තමයි මේ පානීය ජල ගැටලුව මොනවා හරි කරන්න දැන් හම්බන්තොට දිස්ත්‍රික්කේ ගත්තාම 150යි තියෙන්නේ. දැන් එතුමා චන්දේල කුරුණෑගල දිස්ත්‍රික්කේ ගත්තාම 113යි 14යි තියෙන්නේ. මේ මෙව්වා වේගෙන් යණ්ඩයි කියන තැන තමයි අගමැතිතුමා තියෙන්නේ. ඒ වගේම අපිට දෙවන්ත අයියක් ලැබලා දෙනවා බැසිල් රාජපක්ෂ මහත්මයා. එතුමා නිරන්තරයෙන් අපිව කලමනාකරණය කරමින් අපි මොකද්ද කරන්න කියලා සොයා බලමින් පොඩි හරි වැරද්දක් වෙනවා නම් මෙන්න මෙතන මේ වැරද්ද වෙනවා මේක නිවැරදි කරන්නයි කියලා අපි දැනුවත් කරමින් දෙවන්ත ගමනක් කරනවා. ඒ නිසා මේ ඉලක්කය අපිට අපහසු ඉලක්කයක් නෙවෙයි කියන අදහසේ මම ඉන්නේ. ජමාතිතුමනි, ජාතික ප්‍රජා ජල සැපයුම් දෙපාර්තමේන්තුව හරහා ප්‍රජා ජල සැපයුම් විධිමත් කිරීමට රාජ්‍ය අමාත්‍යංශයෙන් ලබා දෙන දායකත්වය දැනගන්න කැමතියි. ඒක විධිමත් කරන්න තමයි අපි ප්‍රධාන ඉලක්කය වෙලා තියෙන්නේ. මේකෙදී අපි वोटर बोर्ड वगे वोटर बोर्ड तंग जल संपादन मंडले करें तमुम जल निष्पादने के तमुम बेदला तमुम लाभ लाचुद अभी करे प्रजा मेहवल प्रजावाहर मेक क्रियात्मक इला मेक हरियट करवादनामनेवगे समय समागम निलवर्ण हरियट विनवाद इवगे अड़पाड़कावाद अरम इसलिए अम्म ताता मे पुता मेवगे निरतलधरनाद ज्ञाति मेव हुरकांकरण वंचा करना मेव्व हरियट जनता अर मुदल हरियट अनाद कारण अभी क्रियात्मक बलापुर ऐसा अभी अर समोपकार मुडलिया मेकट यांडे समोपकार लोकम पिलगत वेड पिल ये समोपकार मुडले मेके अनकोट प्रजाव करण वेडे हरियट नियामनीकर इतने वेरदाड़ी उदाहरण के संपकार वंचावाक दूषण हतलिस्थाई परीक्षण अभी वहां एक कारण हरियट कलमना करने अलते निलवरण अलते कट बार वंचा दूषण करो नाव एंड ब्लैकलिस्ट करना यह अर्ह गंगल अर चंडी बंडी बलहत्कार कट्टी गमी बासा पोल कुसी हदन अपे वेडपी අමාත්‍යංශයෙන් හරියට යනකොට අපේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයා එහෙම නැත්නම් කොමසාරිස්වරයා අපේ නිලධාරියා එතන ගිහිල්ලා බලද්දි ඒ වගේ වැරදි අඩුපාඩුකම් නොවෙන්න හරියටම ජනතාවගේ මුදල් නිසියාකාරව පාලනය වෙනවද කියන කාරණේ තමයි අපි බලාපොරොත්තු වෙන්නේ.
බලන්න ඒ සඳහා අලුතෙන් පටන් ගන්න ව්‍යාපෘති වලට සල්ලි දෙනවා ඒ ව්‍යාපෘති ජනතාව හරහාම ක්‍රියාත්මක කරන වැඩපිළිවෙළක් තමයි අපි අවධානය යොමු කරන්නේ ඔව් රාජ්‍ය මාත්‍යතුමනි අවසාන වශයෙන් ඔබතුමන්ගෙන් දැනගන්නට කැමතියි ඔබතුමාගේ කාලයේදී සියලුම ජනතාවගේ පානීය ජල අවශ්‍යතා සපුරාලන බවට ප්‍රකාශ කරලා තිබෙනවා ඒ හරහා ඒ යථාර්ථයක් කරවීමට 2021 වසර සඳහා රාජ්‍ය අමාත්‍යංශයට තිබෙන ඉලක්ක දැනගන්න කැමතියි අපි ඇත්තරම බලාපොරොත්තු වෙනා මෙතනදී ප්‍රධාන කාරණා දෙකක් එකක් තමයි මේ අපේ දැන තියෙන 4336 සක්‍රීය මට්ටමින් යන්නේක සහ සෞඛ්‍ය ආරක්ෂිත පානීය ජලය ජනතාවට ලබා දෙන මට්ටමට ගන්න එක. එහෙම නැත්නම් රීහැබිලිටේෂන්. මත්තත්තම් එක පුනරුත්ථාපනය කිරීම. තියෙන ටික පුනරුත්ථාපනය කරන එක සහ අලුතෙන් ගම්මාන 1000ක වැඩ පටන් ගන්න එක. ඒ වගේම 13.7 අපිට ඉලක්කය තියෙන්නේ 25ට වැඩි කරන්න කියලා. ඒ කියන්නේ සමස්ත ජනගහනයෙන් 25ක් ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා 75ක් වෝටර් බෝඩ් එක හරහා යමුයි කියන තැන තමයි ඉලක්කය තියෙන්නේ. මේකටත් වඩා ලොකු දැනකට අපිට යන්න පුළුවන් වෙයි. මෙතනදී අපි මේ පුනරුත්ථාපන ක්‍රියාවලියේදී අපි බලාපොරොත්තු වෙනවා දැන් මේකේ මොඩලයේ හැටියට ගන්න යනම කරුලගස්සව ප්‍රාදේශීය ලේකම් පොට්ටාසිය සහ වනාතිලු කියන ප්‍රාදේශීය ලේකම් පොට්ටාසිය දෙක. මේ කරුලගස්සව ප්‍රාදේශීය ලේකම් පොට්ටාසිය ගත්තම ග්‍රාම දරවසම් 26ක් තියෙනවා. ග්‍රාම දරවසම් 10ක් කලා නදී කියන ජල යෝජනා ක්‍රමයේ හරහා ආවරණය වෙනවා. තවත් 16ක් දෙන්න තියෙනවා. මේක හරියට අපි ගිහිල්ලා බලපුවාම ඉබ්බෙක්ගේ පිට වගේ තමයි මේ ප්‍රාදේශීය ලේකම් පොට්ටාසිය තියෙන්නේ. ඒත් මේකෙදි මේ ඉබ්බගේ කොන්ද මුදුනේ ඉඳලා එක පැත්තකට කලාවේ ඉඳලා වතුර ටික ගියලා කලා නදිය මේ ටික සම්පූර්ණම දීගෙන යනවා. මේ කොන්ද මුදුනේ ඉඳලා මේ පැත්තට පල්ලෙහාට තබ්බෝ පැත්තට ප්‍රජා ජල ව්‍යාපෘති 14ක් තියෙනවා. 14ම අකර්මාන් වෙලා ඉවගේ භූගත ජලයේ නරක් වෙලා එතන ප්‍රශ්නයක් තියෙනවා. අපි බලාපොරොත්තු වෙනවා කලාවෙන් ගේන වතුර 17 කණුවට පොඩ්ඩක් එහෙන් 18.5 කණුවේ එතන තියෙන පානක් වැව කියලා වැවක්. මේකට ප්‍රධාන ජල ධාරාවක් ගෙනලා දාලා මෙතනින් පිරිපහදු කරන වතුර බලක් සප්ලයි එක විදිහට අර තියෙන ව්‍යාපෘති 14ටම ගෙනියන. ඒතර ඒ වගේ මේ වගේම දැන් වනාතෙල්ලුව ගත්තාම වනාතෙල්ලුවේ තියෙන ග්‍රාම දරසම් 17ක්. පූක්කුලම කියන එක දැන් අබේ භූමිය ඇතුළේ තියෙන නිසා පූක්කුලමට අපිට කරන්න බෑ. ඒක වසම් 16ක් තියෙනවා. මේ වසම් 16 දෙන ප්‍රජා ජල ව්‍යාපෘති 16ක්. ප්‍රජා ජල ව්‍යාපෘති 16ක් තියෙනවා. මේ ප්‍රජා ජල ව්‍යාපෘති 16 දැන් රතුපුරුෂ සමාජයේ එකඟ වෙලා කරපු එකක් කොටසක් කරලා දාලා ගියකට නේ ඒකත් අපි අරගෙන මේ හැම එකක්ම හරියට කළමනාකරණය කරලා ඒකෙත් කලාවය පල්ලෑ පැත්තෙන් එන වතුර පිරිපහදු කරලා ප්‍රධාන ස්තම්භ තුනක් ගහලා ඒ ස්තම්භ තුන හරහා මේ ව්‍යාපෘති 16ම බලක් සප්ලයි එක යවන ක්‍රමයක් මේ මොඩල මේ මොඩලයේ කරුලගස්සව සහ නවගත් කරුලගස්සව සහ වනාතෙල්ලුව කියන ප්‍රයිස් ලේකම් පොට්ටාස දෙකේ සාර්ථක වෙච්ච ගමම් අපි ඊළඟට බලාපොරොත්තු වෙනවා බින්ගිරියට අත ගහන බින්ගිරියෙත් මේ වගේ තැන්යි බලපුවා තියෙනවා ඒ වගේම අපි රොෂාන් රණසිංහ ඇමතිපත් එක්ක සහ ඒ ඉන දේශපාලන නායකත්වයත් එක්ක ගිහිල්ලා පොළොන්නරුවේ බැලුවා පොළොන්නරුවේ 40 ගණනක් තමයි පානීය ජලය හම්බෙන්නේ හැබැයි පොළොන්නරුවේ සම්පූර්ණ මහවැලි ගඟ මුළු දිස්ත්‍රික්ක පුරාම ආවරණය වෙන පරිදි යනවා මේ කට්ටිය ගොඩක් වෙලා මේ භූගත ජලයත් එක්ක තමයි ඔප්පුවේ ඉඳලා තියෙන්නේ. ඒ නිසා මේ මහවැලි ගඟෙන් ගන්න වතුර පිරිපහදු කරලා එතන ඉන්ටේක් එකක් විදිහට පාවිච්චි කරලා මේක බල්ක් සප්ලයි එකක් විදිහට වටේට යවන විදිහක් වෝටර් බෝඩ් එකෙන් දෙන්න බැරි හැම තැනකටම ප්‍රජා ජල දෙපාර්තමේන්තුව හරහා සුපිරිසිදු වතුර දෙන වැඩපිළිවෙළක් ඉලක්කගත වැඩපිළිවෙළක් අපි ගන්නවා. ගම හදන ඉලක්කයට වඩා ඵලදායී විදිහට ලං වෙන්නට ඒ සංවර්ධන ක්‍රියාදාමයේ රටේ සංවර්ධන ක්‍රියාදාමයේ වඩා ඵලදායීව ඉටු කරන්නට ප්‍රමුඛ වෙන අමාත්‍යංශයක් විදිහට මේ අමාත්‍යංශය හඳුන්වා දෙන්න පුළුවන්කම ලැබෙනවා සහ ඒ ව්‍යාපෘති හෙට දවසේදී අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මන්ගේ සෞභාගයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශනය හරහා කියවෙන ජනතා කේන්ද්‍රීය ආර්ථිකයට යොද ශක්තියක් ලැබේවි අප බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා අද දවසේදී අපේ කතාබහට එක්වීම පිළිබඳව ලේක් හවුස් වෙනුවෙන් ග්‍රාමීය හා ප්‍රාදේශීය පානීය ජල සම්පාදන ව්‍යාපෘති සංවර්ධන රාජ්‍ය අමාත්‍ය සනත් නිශාන්ත මැතිතුමන්ට අයිබෝන් ඔබතුමා